මහින් අමරවීර ඇමතුමා කියනවා ආණ්ඩුව තුන් දෙකක් නැති වෙනවා කියලා. අමරවීර ඇමතුමාද නමුත් නිමල් සිරිපාලද සිල්වා ඇමතුමා. ශාන්ත බණ්ඩාර මන්ත්‍රීතුමා. ලසන්ත අලගියවන්න මන්ත්‍රීතුමා. මේගොල්ලෝ ඉන්නවා යම්කිසි ප්‍රතිපත්තියක මේ රජයට සහයෝගය දීලා යන්න ඕන කියලා. ඔය අතරතුර ඉන්නවා අපි දන්නවනේ පූර්වාදර්ශ පරණ එක කොටසක් ඉන්නවා. එයාලට හැමදාම ඕන ඇමතිකම බලේ. ඉතින් ඒ වෙලාවට බලනවා කොහොමද දැන් පහුගිය කාලේ නිර්පාක්ෂිකව හිටපු ඇත් ඉන්නවා. ඒකින් දයි වල වාසි පැත්තට හේතු වෙන. ඉතින් ඒ වගේ එක එක උපාය ඇති. ආණ්ඩුවේ නම් ජනාධිපතිතුමා අපහසුතාවටපත් කරන කල්ලයක් ඉන්නවා කියලා කියනවා. නෑ කිසිම කෙනෙක් එහෙම ප්‍රශ්නයක් නැහැ. මොකද හේතුව අපි දකිනවා ඉතින් යනවා යනවා කියලා ගියපු කෙනෙක් නැහනේ. ඒක නිසා තමන්ගේ පුද්ගලික අවශ්‍යතා ඉෂ්ට නොවුනහම එහෙම කියනවා. එන්න නම් විශාල පිරිසක් ඉන්නවා සමගි ජන බලවේගයනුයි විපක්ෂයනුයි අපිත් එක්ක එකතු වෙන්න. ඊළඟට දැස්මක් කරගෙන මහින්ද මේ ඇමතිතුමාත් කියන්නේ ඕන වෙලාවක මේ ඇමතිකම් දාලා යන සූදානම්. තුමගේ ස්ථාවරයේ තිබ්බේ මේ ආණ්ඩුවට අපි සහයෝගය දෙනවා කිසිම ගැටලුවක් නැහැ. ඔය කීප දෙනෙක් එක එක උත්සාහයන් කරාට කියලා. ඇත්තටම අපි ඔය කුමන්ත්‍රණ කරපු අය එහෙම පැනපු අය නැතුව මේ ආණ්ඩුව ඉදිරියට යන්න පුළුවන් නම් බොහොම හොඳයි.